අයිබෝන් ඔයගොල්ලෝ හැමදෙනාටම අදත් අපි ඇල්වින්න College of Open Source Education YouTube channel එකකින් තවත් ඔයගොල්ලන්ට education වීඩියෝ එකක් අයගෙන අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට කලින් කතා කරා වගේ offline application එකක් එහෙම නෙමෙයි. ඒ කියන්නේ LibreOffice එහෙම නැත්නම් Thunderbird එහෙම නැත්නම් VLC Media Player වගේ offline apps තියෙනවා. ඒ එකක් ගැන නෙමෙයි අපි කතා කරන්න අද බලාපොරොත්තු වෙන්නේ online app එකක් ගැන. ඒ තමයි Google සමාගමේ අපිට දීලා තියෙන Google Docs, Google Drive අපිට ඒකෙන් දීලා තියෙනවා. ඒගොල්ලන්ගේ online storage drive එක. ඒකෙන් ඒගොල්ලන්ගේ තව තියෙනවා Google Docs, Google Sheets, Google Slides, Google Forms වගේ services. ඒකෙන් අද අපි කතා කරන්න යන්නේ Google Docs. Google Docs වල ඉන්ටර්ෆේස් එක කොහොමද කියලා Word document එකකට Google document එකක් create කරනකොට ඒකේ ඉන්ටර්ෆේස් එක මොන වගේද කියන දේ තමයි අපි ඉස්සෙල්ලාම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක කරන්න කලින් අපි ඉස්සෙල්ලාම Google website එකට යන්න ඕනේ. මෙන්න මේ වගේ google.com කියන එකට ගිහිල්ලා ඔයගලන්ට Google Drive එකට හරි එහෙම නැත්නම් Google Docs වලට යන්න විදි කිහිපයක් තියෙනවා. එකක් තමයි අපිට පුළුවන් මම ඔයාලට වෙනම මේක පෙන්නන්නම්. එන ටැබ් එක අපිට මෙහෙම යන්න පුළුවන්. ඕනනම් drive.google.com කියන ලින්ක් එක හරහා වෙබ් ලින්ක් එක හරහා ඔයගලන්ට යන්න පුළුවන් Google Drive එකට. එහෙමත් නැත්නම් මෙන්න මෙතන මේ තියෙන menu එකට Google Apps කියන menu එකට ගිහිල්ලා ක්ලික් කරාම එතකොට මෙතන තියෙනවා Google Drive. අපිට Google Drive එකට යන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයගලන්ට කෙලින්ම යන්න Google Drive එකට ගියාම Google Drive එක 15 GB Google Drive එකක් දෙනවා Google එකකින් මිලේ. ඒකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ documents sheets මොනවද තියෙනවද create කරගන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් කෙලින්ම මෙතන තියෙන Google Docs කෙලින්ම තියෙනවා, sheets තියෙනවා, slides එහෙම දෙයක්. ඉතින් අපි දැන් මෙතනින් දැනට යමු Google Docs වලට. ඉතින් ඔයගලන්ට පේනවා මේකේ default අර LibreOffice වලගේ home page එක මෙන්න මේ වගේ. එහෙම නැත්නම් Google Microsoft Word document එකේ enter වෙච්ච ගාම කොහොමද එන document format එක ඒ විදිහට තමයි මේක තියෙන්නේ. ඒක ටිකක් වෙනස්, ගොඩක් simple විදිහට තියෙන්නේ. මෙතන තියෙනවා templates ටික. මෙතන blank document එකක් create කරන්න තියෙනවා. මෙතන තියෙන අපිට ඕනනම් file pic එකක් open කරන්න පුළුවන් browser එකෙන්. එහෙම නැත්නම් කියන්නේ Google Drive එකකින්. එහෙම නැත්නම් offline app එකකින් offline storage එකකින් අපිට කරන්න පුළුවන්. ඒකට මෙතන ගියාම main menu එකට ගියාම මෙතන ඔයගලන්ට ආයි main තියෙන sheets, slides, forms වගේ ඒවා create කරගන්න පුළුවන්. කෙලින්ම drive එකට ඕන යන්නත් පුළුවන්. මෙතන ඔයගලන්ගේ documents ගොඩාක් create වෙලා තියෙනවා. ඔයගලන්ට කෙලින්ම document එකට නම දන්නවනම් මෙතන search කරන්න පුළුවන්. මෙතනින් මම අපි අලුත් document එකක් create කරමු. දැන් ඔයගලන්ට පේනවා කොහොමද මේක ඉන්ටර්ෆේස් එක කොහොමද මොන වගේද කියලා. ඔයගලන්ට බැලුව ගමම පේන්නේ ගොඩක් සිම්පල්. දැක්ක ගමන් ඇත්තටම කිසිම දෙයක් නැහැ වගේ තමයි මේක තියෙන්නේ. හැබැයි functionalities, features ගොඩක් හැමදේම වගේ මේකේ තියෙනවා. basic ඕන features ඔක්කොම document එකක් create කරන්න. Microsoft Office එහෙම නැත්නම් LibreOffice වගේ ගොඩක් functions suite features ඔක්කොම එක ගොඩේ වගේ දාලා නැහැ. හැබැයි මේකේ features ගොඩක් තියෙනවා. features සමහර අපි ගත්තොත් මෙන්න මේ drop downs වලට ගිහිල්ලා බැලුවොත් අපිට හොයාගන්න පුළුවන් මේ ඕන features ඔක්කොම හොයාගන්න පුළුවන්. මෙතන තියෙනවා ආයි back home එකට යන්න පුළුවන්. Google Docs වල home එකට යන්න පුළුවන්. ඒකට මෙතන තියෙනවා title bar, title එක කියන්නේ document එක title එක
අපිට ටයිප් කරන්න පුළුවන් මෙතන. මෙතන කමෙන්ට්ස් නම් කරලා මේක මෙතන කමෙන්ට්ස් කියන දාලා තියෙන්නේ කමෙන්ට්ස් present to meeting එහෙම නැත්නම් share කියන ඒවා දාලා තියෙන්නේ මේ ડોකියුමන්ට් එකක් ඔන්ලයින් නිසා අපිට මේක තව කෙනෙක්ට permission දෙන්න පුළුවන්. අපි ක්‍රියේට් කරනවා නම් තව කෙනෙක්ට permission දෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව කෙනෙක් ක්‍රියේට් කරපු ડોකියුමන්ට් එකක් අපිට permission දෙන්න පුළුවන් එයාට මේක එඩිට් කරන්න. ඒකට මේක multiple editing functionality එක තියෙනවා ඔන්ලයින් නිසා. අපි මෙතනින් ඕනනම් අපිට මෙතනින් මොකක් හරි දෙයක් එඩිට් කරනකොට තව කෙනෙක්ට පුළුවන් වෙන කොහේ හරි තැනක ඉඳලා මේකේ අපිට permission දීලා තියෙන කෙනෙක්ට පුළුවන් තවත් මේක එඩිට් කරන්න. දැන් අපි බලමු මේ පැනල් එකේ තියෙන functionalities මොනවද කියලා features. මේකේ තියෙනවා undo, redo, මේකේ කොම් පෙන්නන shortcuts උත් පෙන්නනවා. print option එක, spelling and grammar check, paint format, zoom එක තියෙනවා. අපිට drop down එක යන්න පුළුවන් ඕන. එතකොට normal text style එක, text style එක තියෙනවා. normal text, title, subtitle, heading, options එහෙම තියෙනවා. ඊට මෙතන font එක තියෙනවා. මට ඕන font එක. මෙතන ඔයගොල්ලන්ට අපිට default fonts තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් more fonts ගියාම මෙතන තව fonts අපිට තියෙනවා. ඒවා පළවෙනි යන්න load වෙලාම යනවා. ඒක ඔක්කොම online මෙතනම load වෙනවා. එතකොට මෙතන තියෙනවා font size එක. අපිට font size එක මෙතනින් මෙහෙම select කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් gradually එකින් එක වැඩි කරන්න හරි අඩු කරන්න හරි පුළුවන්. එතකොට මෙතන තියෙනවා bold, තියෙනවා italic, underline. එතකොට text color එක තියෙනවා. එතකොට highlight color එක තියෙනවා. link එක තියෙනවා, hyperlink, inserting එක තියෙනවා. කෙලින්ම මේ direct ඒවා. මෙතන add comment. මේක document එක create කරලා තමයි comment එක document එක text තියෙනකොට තමයි මේක වැඩ කරන්නේ. එතකොට insert image අපිට drop down එකට upload from computer, search the web, drive එකේ තියෙනවා Google Photos, by URL, camera, මේ features තියෙනවා. මෙතන alignment එක තියෙනවා, left alignment, center align, right align and justify. මෙතන තියෙනවා spacing, line spacing and paragraph spacing. මෙතන තියෙනවා ඔයගලන්ට check list එකක් දාන්න පුළුවන්. එතකොට මෙතන bullet list එක තියෙනවා. අපි ගත්තොත් හරි. එතකොට number list එක තියෙනවා. මෙතන decrease indentation, increase indentation, clear formatting සහ මෙතන editing ඒ option ටික තියෙනවා. එතකොට මෙතනට ගියොත් file drop down එකට ගියොත් මේක තියෙනවා share කරන්න පුළුවන්. new අයාලුගේ new document ඒ ඔක්කොම ටික තියෙනවා. drawing, form, presentation, spreadsheet අපිට open කරන්න පුළුවන්. මේ copy එකක් හදන්න පුළුවන්. මේකේ තව එකක් ඊට අමතරව මේක email කරන්න පුළුවන්. මේ document එක create කරලා ඉවරන් පස්සේ download කරන්න පුළුවන් format තියෙනවා. Microsoft Word format එක තියෙනවා. open office, open document, මේක ගොඩක් LibreOffice වල යන format එකක්. default format එක, rich text, PDF format එකකින් download කරන්න පුළුවන්. plain text, web page එකක් හැටියට EPUB publication කියලා එකක් තියෙනවා. ඒතර make available offline මේ option එකක් තියෙනවා. මේවා ගැන අපි ඉස්සරහට කතා කරමු පොඩ. version history, rename, move to trash කරන්න පුළුවන්. publish to the web, document details, language මෙතන default language එක පේනවා. මෙතන English, United States තියෙන්නේ. United Kingdom එකක් තියෙනවා. මේක page setup එක වෙනම තියෙනවා. print එක තියෙනවා. page setup එක අපි ඕනම් පෙන්නුවොත් ඒකත් ගොඩාක් simple page setup එකක්. then මෙතන edit drop down එකට ගියොත් undo, redo, cut, copy, paste without formatting, delete, select all, find and replace. මෙතන view එකේ print layout එක තියෙනවා, mode එක තියෙනවා, text width එක තියෙනවා, show ruler කියන්නේ මේ ටික මේ ruler එක. එතකොට
show document outline, show equation toolbar එක පේනවා මෙතන ඒක වෙනම toolbar එකක්. ඒකට මෙතන දැන්ට ඕනේ නැති නිසා show section breaks full screen. එතන insert drop down එකේ image ගන්න. නම් image මම උඩට select කරුවා මෙතන තිබ්බා කියලා. නැත් තියෙනවා. table එකක් insert කරන්න පුළුවන් අපිට. drawing new එහෙම නැත්නම් front drive chart එකක් අපිට දාන්න පුළුවන්. bar chart එකක්, column, line, pie එහෙම නැත්නම් sheet selling Google Sheets වල තියෙන එකක් අපිට ගන්නත් පුළුවන්. horizontal line, date, footnote, building blocks, special characters, equation, watermark. මේක ඔයගොල්ලන්ට පෙන්නලා දෙන මේක අලුත් functionality එකක් කියලා, feature එකක් කියලා. headers and footers, page numbers, break, link, comment, bookmark, table of content. එතකොට අපි format ගත්තොත් text එකේ size ඔක්කොම තියෙනවා. strike through තියෙනවා, superscript, subscript හැමදේම තියෙනවා. paragraph style එක තියෙනවා. align and indentation තියෙනවා. line and paragraph spacing තියෙනවා. columns තියෙනවා. bullets and numbering, headers and footers, page numbers, page orientation. මේ සමහර වැක්ටිලා නැහැ මොකද document එක හිස් තියෙන නිසා. clear formatting, borders and lines. ඊගොත් spelling and grammar tools වල spelling and grammar, word count එක තියෙනවා. මේක ගත්තොත් අපි ගොඩක් සමහර දේවල් මේ pop up windows තමයි එන්නේ. මොකද මේක Windows වල offline apps වගේ නෙමෙයි. ඒකට අපි ගත්තොත් මෙතන තියෙනවා tools වල තියෙනවා spelling and grammar, word count, මම ඉස්සෙල්ලා කිව්වා වගේ word count, review, suggested edits, citations. මෙතන compare document කියලා ගන්න එක deactivate වෙලා තියෙනවා. මොකද ඒ functionality එක අලුත් වුණාට අපිට මේ වෙලාවේ පාවිච්චි කරන්න බැරි නිසා. explore තියෙනවා, linked objects, dictionary, translate document, voice typing තියෙනවා, script editor තියෙනවා, preferences, accessibility settings, add-ons වල මොකුත් නැහැ. git add-ons කියන අලුත් එක අපිට උඩ දාගන්න පුළුවන් add-ons. අපි help ගියාම search the menu, docs help, training, updates, help, docs improve, privacy policy, terms of service, keyboard shortcuts. ඒ ඔක්කොම තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගලන්ට අද යම් කිසි දැනුමක් ලැබෙන්න ඇති මේ online apps කොහොමද වැඩ කරන්නේ කියලා මේ Google Docs එකේ. ඉතින් මේක වගේම තමයි Microsoft එකේ online app එකත්. අපි ඒක ගැන දැනට කතා කරන්නේ නැහැ. අපි දැනට මේ වගේ services ගැන තමයි කතා කරන්නේ. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකක් අරන් එනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ සතියක්. ස්තුතියි.